රැයක් දවාලක් නැතුව මහන්සි වෙලා වැඩ කරන අපේ ආදරණීය සෙට් එක. අපි ජීවත් කරවන අපේ වාසනාවන්ත වාහන තෙමෙන්නේ නැති වෙන්න අලුත් තැනක් නිර්මාණය කරන්න තමයි හදන්නේ. අපේ කට්ටිය වැඩේ කරේ කොහොමද කියලා බලමු අපි වීඩියෝ වලින්. මේ දකින තැනට පොළවට කොන්ක්‍රීට් දාන්න තමයි හදන්නේ අපේ කට්ටිය. වැඩේ ආරම්භ කරේ ආලෝක මල්ලි, ටෙෂාන් මල්ලි, පුෂ්ප අයියා තමයි මෙතන ඉන්නේ. ඒ වගේම මේ පොළව සකස් කරන්නේ සනා බෝයි තමයි. ඒ වගේම අද දවසේ හැමෝම වැඩ කරලා අවසන් වෙලා තමයි මේ වැඩේට සම්බන්ධ වුණේ. ආයතනය සතු වටිනාම සම්පතක් තමයි ආයතනය වෙනුවෙන් කැප වෙලා වැඩ කරන සේවකයින්. මේ හැමෝම උදේ හවස මහන්සි වෙලා වැඩ කරන ආදරණීය හදවත් කිහිපයක් තමයි. ආයතනය සතු වගකීම තමයි තමන්ගේ ව්‍යාපාරය වෙනුවෙන් කැප වෙලා ඉන්න සේවකයින් ආදරයෙන් රැක බලා ගැනීම. අපේ ගමනට සහ ඔවුන්ගේ ගමනට ශක්තියක් වෙන්නේ අපේ ආයතනයේ පැවැත්මයි. පුළුවන් උපරිම ආකාරයෙන් පාරිභෝගිකයන් වෙනුවෙන් උපරිම සේවාවක් අපි ලබා දෙනවා. ඒ වගේම අපිත් එක්ක රැඳිලා ඉන්න හැමෝටම ගොඩක් ස්තුතියි. ටිකෙන් ටික අපේ වහන තෙමෙන්නේ නැති වෙන්න අලුතෙන් ඉදිකරන ස්ථානය මෙහෙම තමයි නිර්මාණය වෙන්නේ. අනිවාර්යෙන් මතක් කරන්න ඕනේ අපේ වීඩියෝ වලට ලයික් කමෙන්ට් කරන හැමෝටම ගොඩක් ස්තුතියි. ඒ වගේම ඉස්සරහටත් අපිත් එක්ක ඉන්න.